සාදරයෙන් පිළිගන්නවා. හැමෝටම සුබම සුබ දවසක්. ඉතින් යාළුවනේ තාම දෙමෙහෙලින් අදියරේ සංග්‍රහණ කටයුතු සිදු වෙන නිසා තව දින කිහිපයක් ගත වෙයි. එතකොට මුදල් අතර ඔබ තෝරාපත් කෙනෙක්ද කියලා දැනගන්නත් ඕනනේ. දැන් ජූනි මාසෙට හැමෝටම දැන් සංගණනයේ කටයුතු මේ පිළිබඳව වෙමින් පවතිනවා. ඒ සඳහා ඉදිරියට දැනුවත් කරන්න මම අත්සැසුම හිමි අයටත් ලබා ගන්නට පියවර ක්‍රමයක් විදි ඉදිරියට දැනුවත් කරනවා මම. ඉතින් යාළුවනේ හැමෝම ඉන්න කියලා මං කියනවා. එතකොට චැනල් එකත් පුළුවන් විදියට හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට තමයි මං දාන වීඩියෝ එකක් ඉතාම ඉක්මනින් ඔබට පහසුවෙන්ම දැක ගන්න බලා ගැනීමට හැකියාව තියෙන්නේ. දුප්පත් සහ දිළිඳු යන කාණ්ඩ දෙකටම මේ පාර අනිවාර්යෙන් අත්සැසුම ලැබෙනවා. එතකොට ඉතා ඉක්මනින් මං ඉතිරි විස්තර ටික සම්බන්ධව දැනුවත් කරන්නම් ඔයාලව. පුළුවන් ඉක්මනින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට තමයි මං දාන වීඩියෝ එකක් විස්තර එතකොට ඒවට අදාළ.